අයිබෝන් හැමෝටම සුපුරුදු විදිහටම අදත් ඔයාලා මේක තුලා ඉන්නේ දිල්ෂාන් TG YouTube channel එකත් එක්ක. ඔයාලා WhatsApp පාවිච්චි කරනවා නම් මේ වෙනකොටත් දානවා WhatsApp sticker pack අපිට download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් විවිධාකාරයේ apps හරහා විවිධාකාරයේ sticker pack download කරගන්න පුළුවන්. ඉතින් මේවා download කරගෙන අපේ යාළුවොත් අතර share කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ අපිටම WhatsApp sticker pack එකක්ම හදාගන්නේ කොහොමද කියලා. හැබැයි මෙතනදී පොඩි විශේෂත්වයක් තියෙනවා. මම මේට කලින් වීඩියෝ එකක් කරා කොහොමද WhatsApp sticker එකක් හදාගන්නේ කියලා. එතනදී මම කියලා දුන්නේ සාමාන්‍ය image එකක් sticker එකක් කරන්නේ කොහොමද කියලා. හැබැයි අද වීඩියෝ එක ගොඩක් විශේෂ වීඩියෝ එකක්. මෙතනදී මම කතා කරන්නේ සාමාන්‍ය අපිට පාවිච්චි කරන්න ලැබෙන image එකක් අරගෙන මේකේ වටේ කපලා අයින් කරලා මේක sticker කරන විදිහ නෙවෙයි. ඇත්තටම ඔයාගේ මූණ තියෙන එහෙම නැත්නම් ඔයා කැමති විදිහක මූණක් තියෙන sticker pack එකක්. ඔයාටම අනන්‍ය sticker pack එකක් හදාගන්නේ කොහොමද කියලා තමයි අද අපි කතා කරන්න යන්නේ. මේ වැඩේ කරනවා මුලින්ම කරන්න ඕනේ set emoji එහෙම නැත්නම් set emoji කියලා type කරන්න. ඔයාලට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් සාමාන්‍ය app එකක් විදිහටම මේක වගේ phone එකට install කරලා open කරගන්න තමයි තියෙන්නේ. ඉතින් app එක open කරගත්තම අපිට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ loading screen එක. මේක load වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ privacy policy update එකක් වෙනවා. ඒක continue කරන්න. ඊට පස්සේ තමයි අපේ වැඩේ පටන් ගන්න යන්නේ. මෙතෙන් දැන් මුලින්ම තෝරන්න ඕනේ ඔයා ගෑනු ළමයිද පිරිමි ළමයිද කියන එක. ඉතින් මේ විදිහට අපි select කරගමු boy කියන එකට. ඉතින් ඒක ටික් එක දැම්මට පස්සේ ඔයාලට තවත් option දෙකක් බලා ගන්න පුළුවන්. ඒ තමයි manual creation සහ facial recognition කියන්නේ. ඉතින් මෙතෙන්දී facial recognition කියන option එක භාවිතා කරොත් එහෙම ඔයාගේ මූණ scan කරලා බලලා ඔයාගේ මූණට ගැලපෙන face cut එකක් මේකෙන් automatically සකස් කරලා දෙනවා. මේක 100%ක් සාර්ථක නැහැ. මම ඔයාලට පෙන්නන්නම් ඒක මම කරපු වෙලාවේ මොන වගේ result එකක්ද බලා ගන්න ලැබුණේ කියලා. ඉතින් ඔයාලා දකින්න තියෙක නම් මේ app එක ඇතුලේ එච්චර සාර්ථක නැහැ. ඒ කියන්නේ සාර්ථකම නැහැ. මගේ මූණ අඳුර ගන්න බැරි වුණා මේ app එකට. ඉතින් අපිට පුළුවන් මේක manually හදාගන්න. අපි කොහොමද මේ වැඩේ කරන්නේ? ඔයා මෙතනින් back වෙන්න. ඔයා මේ facial recognition කියන එකට ගියා නම් මෙතනින් back වෙන්න. back වුණාට පස්සේ ආයෙත් උඩට බලා ගන්න පුළුවන් manual creation කියලා button එකක් තියෙනවා. ඉතින් මේ බටන් එක ටච් කරගන්න. ටච් කරාට පස්සේ මෙන්න මේ වගේ ළමයෙක් ඉන්න ෆොටෝ එකක් තමයි අපිට ලැබිලා තියෙන්නේ. ඉතින් මේ ඇප් එක ඇතුලේ මෙන්න මේ වගේ විවිධාකාරයේ හැඩයන් තියෙන මුහුණු ගොඩාක් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් මෙතෙන්දී අපිට අවශ්‍ය කරන ආකාරයක මූණක් සිලෙක්ට් කරගන්න. ඉතින් මම මේ විදිහට පොඩ්ඩක් බලලා ගැලපෙන එකක් සිලෙක්ට් කරගන්න. ඒ වගේම තමයි මේකේ කලර් එක වෙනස් කරන්නත් මෙන්න මේ විදිහට හැකියාව තියෙනවා. අපේ මූණේ පාට වෙනස් කරන්න. ඉතින් මූණේ face cut එක සහ කලර් එක අපිට මේ විදිහට සකස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අයිතර මූණක් තෝරාගත්තට පස්සේ ඔයාලට තියෙන්නේ කොණ්ඩේ සිලෙක්ට් කරගන්න. ඉතින් කොණ්ඩේ සිලෙක්ට් කරද්දී මෙන්න මේ විදිහටම විවිධාකාරයේ බලා ගන්න පුළුවන්. ඉතින් මේක ක්ලික් කරලා ඔයාගේ කොණ්ඩේට ගැලපෙන විදිහේ කොණ්ඩයක් දාගන්න. ඉතින් මම මේක තෝරගන්නවා මොකද මගේ ස්ටයිල් එක සාමාන්‍ය මේ වගේ එකක්. ඉතින් මම ඒක සිලෙක්ට් කරගන්නවා. ඒ වගේම තමයි ඒකෙත් කලර් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. කොණ්ඩේ මොන පාටින්ද තියෙන්න ඕනේ කියන එක. මම ඒකත් කළු පාට දෙනවා. ඊට පස්සේ අපි S2ක් තෝරගමු. ඉතින් එතෙන්දී නම් ගොඩාක් හිතන්න දෙයක් නැහැ. ඔයාගේ මූණට ගැලපෙන S2ක් මෙතනින් තෝරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ eyebrows තෝරගමු. ඒකත් default එන එක set වෙනවා වගේ හරි. මේ වගේ එකක් දාගමු. ඊට පස්සේ මගේ නහය. ඔන්න මම ඉතින් කල්ලා තෝරගන්නවා ගැලපෙන එකක්. ඊට පස්සේ කටක් තෝරගමු. ඔයාලට මෙතන ගොඩාක් බලා ගන්න පුළුවන් icons. ඉතින්දෙත් ඔයාගේ මූණට ගැලපෙන විදිහේ icon එකක් මේ විදිහට තෝරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඊළඟ option එකට ගියොත් එහෙම සමහරුන්ගේ මූණේ beauty point එක වෙන්නේ ලපයක් එහෙම නැත්නම් පුංචි කැලලක් වගේ දෙයක්. ඉතින් ඔයාලට ඒක ඕනේම නම් මෙතෙන්දී options කිහිපයක් තියෙනවා ඒක ගන්න. ඉතින් විවිධ ස්ථානවල මේ වගේ ලප කැලල් වගේ දේවල් තියෙන stickers ටික තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔයාලට ඒ වගේ දෙයක් ඕන නම් මේක click කරලා ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මගේ මූණේ ලප කැලල් නැති නිසා මම මේක මෙන්න මේ උඩින්ම තියෙන නන් අයිකන් එක ක්ලික් කරලා අයින් කර ගන්නවා. ඒ වගේම තමයි ඔයාගේ මූණේ මේ වගේ විශේෂ හැඩයන් බලා ගන්න පුළුවන් නම් ඒකත් මෙතෙන්දී සිලෙක්ට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට තවත් වැදගත් ඔප්ෂන් එක ඒ තමයි අපේ මූණේ තියෙන රැවුල. ඉතින් මම මෙතෙන්දී හදා ගන්න බලාපොරොත්තු වෙන්නේ මගේ YouTube channel එකේ තියෙන logo එකට සමාන පෙනුමක් තියෙන රූපයක් නිසා මම තෝරගන්නවා ඒකට ගැලපෙන විදිහේ රැවුලක් මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඒකේ කලර් එකත් වෙනස් කර ගන්නවා කළු පාටට. ඒ ඔක්කොමත් කරාට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා මෙයාට ලස්සන ඇඳුමක් තෝරලා දෙන්න. ඔයාලට පුළුවන් මේ clothes කියන icon එක පාවිච්චි කරන්න.
ඒක පාවිච්චි කරාට පස්සේ මේ විදිහට මුලින්ම බලා ගන්න පුළුවන් මේ විදිහට ඇප් එකෙන්ම අපිට සකස් කරලා දීපු ඇඳුම් කට්ටල තියෙනවා. මෙතෙන්දි කැමති එකක් ක්ලික් කරොත් මේ විදිහට ඒ සම්පූර්ණ ඇඳුම් කට්ටලේම අපිට ඇප්ලයි වෙලා බලා ගන්න පුළුවන්. මේකේ පහළට ගියොත් එම සුපර්මෑන් අසල ඩෙඩ්පූල් මේ වගේ ගොඩක් කට්ටිය බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඇඳුමක් වුණත් භාවිතා කිරීමේ හැකියාව මෙතෙන්දි ලැබිලා තියෙනවා. ඊට අමතරව වඩ බලන්න මෙයාගේ කලිසම, මෙයාගේ ටී-ෂර්ට් එක, මෙයා මාළයක් දාගෙන මේ වගේ දේවල් මැනුවලි සකස් කරගන්න. ඉතින් මම ගොඩක් කැමති මේක මැනුවලි සකස් කරගන්න මෙන්න මේ විදිහට. හරි ඔන්න මම මෙයාට ටී-ෂර්ට් එකක් අඳලා ඒක උඩින් පොඩි ජැකට් එකක් දාලා කැප් එකක් දාලා ඒ වගේම පොඩි ස්පෙක්ස් දෙකකුත් දැම්මා. දැන් පොඩ්ඩක් සමානයි මගේ YouTube blog එකට මෙයාගේ පෙනුම. දැන් හදන්න යන්නේ මෙයාගේ ස්ටිකර් පැක් එක. ඔයාලට පුළුවන් මේ උඩින් තියෙන හරි ලකුණක අයිකන් එක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ මේ වගේ පොඩි මැසේජ් එකක් ඒකෙන් ඔයා කැමති එක සිලෙක්ට් කරගන්න. මම මේ සම්පත් කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතෙන්දි තවත් යාලා ඔප්ෂන් එකක් දෙනවා switch to emoji keyboard කියලා. ඒක එච්චරම වැදගත් දෙයක් නෙවෙයි. අවශ්‍ය නම් විතරක් ඔයාලට පුළුවන් මෙතෙන්දි emoji keyboard එක switch කරගන්න. එහෙම switch කරාට පස්සේ ඔයාලට පුළුවන් මේක WhatsApp ඇතුලේ එහෙම නැත්නම් ඕන තැනක type කරද්දි ඔයා හදාගත්තු sticker pack එකේ ඉන්න කට්ටියවත් ගොඩක් ලේසියෙන් භාවිතා කරන්න. ඉතින් මෙන්න automatically generate වෙච්ච icon pack එක. මේක ඔයාලට පේනදී ගොඩක් ලස්සනට මේ icon pack එක නිර්මාණය වෙලා තියෙනවා. ගොඩක්ම ලස්සනයි, ඇත්තටම ලස්සනයි. සමහර තැන්වලදී මගේ ලෝගෝ එකම කියලා හිතන විදිහට මේක නිර්මාණය වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට පේන නැති GIF animations තියෙනවා. ඉතින් ඔයාලට මේ කැමති එකක් ක්ලික් කරලා බලලා මේකක් ඩවුන්ලෝඩ් කරගන්න එහෙම නැත්නම් ෂෙයා කරන්න හැකියාව ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි මේ සර්ච් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් සර්ච් කරලා බලන්න මොකක් හරි මූඩ් එකක් එහෙම නැත්නම් මොකක් හරි වචනයක් පාවිච්චි කරලා සර්ච් කරලා බලන්න පුළුවන්. ඒ වගේ දෙයකට අදාළ ඉමෝජියක් එහෙම නැත්නම් ස්ටික් එකක් නිර්මාණය වෙලා තියෙනවා නම් ගොඩක් ලේසියෙන් සර්ච් කරගැනීමේ හැකියාව තියෙනවා. මම මෙතන ටයිප් කරගන්නම් cool කියලා. දැන් ඔයාලට පේන ඇති ඒකට ගැලපෙන විදිහේ ස්ටිකර්ස් ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. මේ lock icon එක තියෙනවා නම් ඔයාලට unlock කරගන්න ලැබෙන්නේ මේ app එකේ pro version එක මෙලදී ගත්තොත් විතරයි. එහෙම නැති icon වලට පුළුවන් මෙන්න මේ විදිහට ක්ලික් කරලා මේකේ තියෙන save කියන බටන් එක පාවිච්චි කරලා ඔයාගේ phone එකට save කරගන්න. එහෙම save කරගත්තාට පස්සේ මේක ඕනම තැනදී භාවිතා කිරීමේ හැකියාවක් ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට පේන ඇති මේ උඩින් තියෙන clothes icon එක. ඒක පාවිච්චි කරලා මෙයාගේ ඇඳුම ආයෙත් වෙනස් කරන්න අවශ්‍ය නම් එහෙම කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් එහෙම වෙනස් කරලා ආයෙත් ඔයාලට පුළුවන් මේ විදිහට sticker pack එක generate කරගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ වලට අනිවාර්යයෙන්ම වැදගත් වෙන්න ඇති කියලා. ගොඩක් ස්තුතියි වීඩියෝත් එක්ක තුන මේ වගේ වීඩියෝ තවත් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරොත් මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලගේ phone එකට, desktop එකට, laptop එකට notification එක ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. එහෙමනම් ගිහින් එන්නම් තවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.